Welcome to my channel. අද මම හදාගන්න යන්නේ පැණි බේරෙන සෞද්ද දොල්. ඉතින් ඇත්තටම කිව්වොත් හරිම රසයි. එහෙනම් අපි බලමු කොහොමද හදාගන්නේ මොනවද ඕන කරන්න කියලා. මම මේකට අරගෙන තියෙනවා ගාගත්ත පොල් ග්‍රෑම් 200ක්. ඊට පස්සේ අරගෙන තියෙනවා සව් ග්‍රෑම් 150ක්. මේක හොඳට හොදලා අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම ලුණු ටිකක් දාගන්නවා. ඕගොල්ලෝ රස අනුව ලුණු දාගන්න. ඊට පස්සේ මම මේක හොඳට කලවම් කරගන්නවා. දැන් මේ විදියට ස්ටිමර් එක අරගෙන මම සර්වියට් එකක් මේ විදිහට තියාගන්නවා. තියාගෙන මම අර කලවම් කරගත්ත සව් ටිකයි පොල් ටිකයි මේකට දාගන්නවා. දාලා මේ විදිහට වහගන්න. මම වතුර වාදනයක් අරගෙන තියෙන්නේ. ඒක හොඳින් උතුරව අරගන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට උඩින් තියාගෙන විනාඩි 10ක් තම්බ ගන්නවා. මම සව් ටික තැම්බෙනකම් මේ විදිහට තැටියක් අරගෙන මේ බටර් ටිකක් දා ගන්න ඕන. දාලා මේ විදිහට ගා ගන්න. මේ තියෙන විනාඩි 10කට පස්සේ දැන් අපි බලමු මේක තැම්බිලාද කියලා. ඇත්තටම කිව්වොත් හොඳට තැම්බිලා තියෙනවා. ඇත්තටම විනාඩි 10යි මේකට මට ගියේ. ඊට පස්සේ මම මේක ලිපෙන් බාගෙන මම පෑන් එක ලිපේ තියා ගන්නවා. පෑන් එක ලිපේ තියාගෙන මේ විදිහට සීනි ටිකක් දා ගන්නවා. සීනි මේස හැඳි දෙකක් විතර දාලා අපි කැරමල් කරගන්නවා. මම සීනි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට සීනි ටික කැරමල් කරගන්නේ. ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ඊට පස්සේ ඉතුරු සීනි ටිකත් මේකට දාගමු. දාලා ඒකත් හොඳට උණු කරගන්න. මෙන්න මේ විදිහට සීනි ටික උණු කරගන්න ඕන. මම මේකට අරගෙන තියෙනවා වතුර මිලිලීටර් 150ක්. උණු වතුර තමයි අරගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට ඇල් වතුර උනත් ගන්න පුළුවන්. වතුර ටික දාලා මේ විදිහට කලවම් කරගන්න. මෙන්න මේ වගේ මැදින් බුබුලු දාගෙන එන්න ඕන. ඊට පස්සේ මම අර හදාගත්ත මිශ්‍රණය මේකට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදිහට කලවම් කරගන්න.
මම කරදමුංගු ඇට දෙකක් තල්ලා අරගෙන තියෙනවා. ඒකත් ඒකට එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ලස්සන පාටක් එන්න ඕන. දැන් මම ලෑස්ති කරගත්ත ට්‍රේ එකට මේ විදිහට දාගන්නවා. දාලා හොඳට මේ විදිහට පැචුලයකින් තුනී කරගන්න ඕන. මම මේක අරගෙන තියෙන්නේ ටිකක් උසට. ඕගොල්ලන්ට පුළුවන් නම් චුට්ටක් පැතිලියට ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට හදා ගන්න ඕන. මේක පැය භාගයක් විතර නිවෙන්න තියාගන්න. ඊට පස්සේ කැට කපා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳට හදා ගන්න. දැන් මේක පැය භාගයක් මම තියලා තියෙනවා. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ. දැන් මම ලෑස්ති වෙන්නේ කැට කපා ගන්න. මෙන්න මේ විදිහට කෑලි කපා ගන්න. මං කෑලි කපාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට. ඇත්තටම කිව්වොත් හරිම ලස්සනයි, හරිම රසයි. ඉතින් ඕගොල්ලොත් හදලා රස බලන්න. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මට ලයික් එකක් දෙන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.